KMD 1000 YouTube channel එකට ඔයගොල්ලෝ අදත් ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. අදත් ගෙනල්ලා තියෙනවා තවත් ලස්සන ඇනිමේෂන් මූවි එකක්. මේ මූවි එකේ නම තමයි Rise of the Guardian. අඳුරු භූතයා මෙහාට ආවා. උත්තර ධ්‍රැවයට ආවා. මොකක්? අඳුරු භූතයා මෙහෙට ආවා? මට දැනුයි තේරෙන්නේ. හැමෝම එකතු වෙලා වැඩ කරලා හාව අන්තිමයා කරන්න නේද? හාවෙක් පරද්දන්න උදව් ඕනේද? බලන්න මේක දිහා. ඕකත් මහ ලොකු මල්ලක් කියලාද හිතන්නේ? මේකේ තියෙන්නේ නියම වැඩකාරයෙක්ගේ වැඩ. එයාව ගේන්නේ ඉතින් ළමයින්ව ආරක්ෂා කරන්න නේද? ජැක් ෆ්‍රෝස්ට්. එයා ළමයි ගැන හිතන්නේ නෑ. එයා කරන්නේ වතුර වලවල් අයිස් කරන එකයි මගේ බිත්තර සෙම් වලට බාධා කරන එකයි. ආත්මාර්ථකාමී ආරක්ෂකයෙක්. ඇයි ඔයාට මේ වගේ ජීවිතයක් ලැබුණේ? කාටවත් නොපේන කිසිම කෙනෙක් එක්ක කතා කරන්න බැරි. ඔයාට හැම දෙයකටම උත්තර හොයාගන්න ලොකු උවමනාවක් තියෙනවා. ඔයාට ඒ උත්තර එක්ක පැනලා යන්න ඕනේ. ඒ තමයි මං ඉපදුනේ. හැම දෙයකම තියෙන පුදුම සහගත බව දකින්න පුළුවන් ඇස් දෙකක් එක්ක. හැම දෙයකම. ගස් වලින් විහිදෙන එළිය දකින ඇස්. සුළඟේ පාවෙන මායාවන් දකින ඇස්. මේ පුදුමයන් තමයි මම ලෝකයට ලබා දෙන දේවල්. ඇනිමේෂන් මූවි එක රිලීස් වෙලා තියෙන්නේ 2012. IMDb එකේ 10න් 7.2ක් ලැබිලා තිනවා. කතාව යන්නේ ළමයි ආරක්ෂා කරන අමරණීය ආරක්ෂකයින් පස් දෙනෙක් ඉන්නවා. ඉතින් පස් දෙනා මුළු ලෝකෙම ළමයින්ව නපුරු දේවල් වලින් ආරක්ෂා කරනවා. ඉතින් මේ මූවි එකේ ප්‍රධාන චරිතය තමයි ජැක් ෆ්‍රෝස්ට්. මෙයාට අයිස් පාලනය කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මේ මූවි එක පටන් ගද්දිම බොහොම සංවේදී දර්ශනයක් ඇතුළත් වෙනවා වගේම මේ Rise of the Guardian movie එක කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට පවුලේ අය එක්කම රස විඳින්න පුළුවන්. සිංහල හඩකව මේ මූවි එක ගැන තව වැඩිදුර විස්තර දැනගන්න කැමති නම් දැන්ම මේ වීඩියෝ එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එක සහ කමෙන්ට් සෙක්ෂන් එක ගිහින් බලන්න. මේ වල තියෙන ලින්ක් 7777 කියන පාස්වර්ඩ් එක දීලා ලේසියෙන්ම අන්ලොක් කරගන්න පුළුවන්. ඉතින් මේ Rise of the Guardian movie එකත් කට්ටිය මගෙන් ඉල්ලලා තිබ්බා. ඒකයි අරගෙන ආවේ. ඔයාලට මේ මූවි එක ගැන මොනම හරි ප්‍රශ්නයක් තියෙනම් මගේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න මම පුළුවන් ඉක්මනටම රිප්ලයි එකක් දෙන්නම්. KMD 1000 WhatsApp group එකට, ඒ වගේම Facebook group එකට, TikTok එක පැත්තෙත් ඇවිත් බලන්න ඔයා කැමති වේවි. තවත් දවසක මේ වගේ ලස්සන ඇනිමේෂන් මූවි එකකින් ඉක්මනටම හමු වෙනකන් දැන් සමු ගන්නවා මේ KMD 1000 YouTube channel එක. ගිහින් එන්නම් හැමෝම හොඳින් ඉන්න.